ආයුබෝවන්, සුබම සුබ අලුත් අවුරුද්දක් ඔයාලා හැමෝටම. අවුරුද්දෙන් පස්සේ කරන පළවෙනි වීඩියෝ එක හින්දා ඔයාලට සුබ පතලම මේ වීඩියෝ එක කරන්න හිතුවා. ඉතින් අද අයිටම් එකක් අරගෙන නෙමෙයි ආවේ. අද ආවේ අපිට සතුටු විතර කාරණයක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි මේ හදන්නේ. ඉතින් ඇත්තට මේ වීඩියෝ එක කරන්න හිතුවේ අපි හදාගත්ත බ්‍රෑන්ඩ් එක ජාත්‍යන්තරයට ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ කවුරුත් දන්න දක්ෂ රංගන ශිල්පිනියක් වන ධනංජි තාරුකා අපේ මේ ෆුගු බ්‍රෑන්ඩ් එක ගහලා තියෙන ටී-ෂර්ට් එකක් ඇඳගෙන රංගනයෙන් දායක වෙනවා ජනප්‍රිය ටෙලි නාට්‍යයක. සිරස නාලිකාවේ විකාශනය වෙනවා කොටු කියලා නාට්‍යයක් ඔයාලා දන්න ජනප්‍රිය නාට්‍යයක්. මේකේ රංගනයෙන් දායක වෙනවා. ඉතින් ඒකෙදි මම අහම්බෙන් දැක්කා අපේ ටී-ෂර්ට් එකේ බ්‍රෑන්ඩ් එක ගහලා තියෙනවා. ඉතින් ඇත්තටම මේක ප්‍රොමෝෂන් එකක් මුකුත් නෙමෙයි. අපේ ටී-ෂර්ට් එක ඇඳගෙන ඉන්න ඒක අපේ සතුටට තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් අපිට ඒක සතුටක්. මොකද අපි තාම මේක පටන් අරගෙන මහා කාලයක් නෑ. ඉතින් අපේ බ්‍රෑන්ඩ් එක ඒ වගේ දකින්නකොට හරිම සතුටුයි. පුංචි දෙයක් ඒක. ඒ වුණාට ඇත්තටම ලොකු දෙයක් අපිට. මම මේ දාලා තියෙන්නේ ඒ ඩ්‍රාමා එකේ ඒ වෙලාවේ ඇඳන් ඉන්න ඒ ටී-ෂර්ට් එකේ ෆොටෝස් කිහිපයක්. ඉතින් ඇත්තටම අපිට සතුටක් ඒක. ඉතින් අපිට හිතුණා මේක ෂෙයා කරගන්න ඔයාලත් එක්ක. ඉතින් ධනංජයටත් thank you. ඉතින් අවුරුදු සීසන් එක ඉවර වෙලා තාම අලුත් අයිටම් එකක් අපි දැම්මේ නැහැ. දාපු ගමන්ම අලුතෙන් වීඩියෝ එකක් කරලා දානවා. ඉතින් හැමෝටම ජය වේවා.